Welcome to Crazy Mads. ඉතින් Crazy Mads ලා අද කරන්න යන වීඩියෝ එක මොකද්ද? අද අපි මේ කරන්න යන්නේ ටුවරිස්ට් කෙනෙක් විදියට යුරෝපෙට යනවා නම් කොහොමද වීසා ප්‍රොසෙස් එක කියන එක. එහෙනම් අද වීඩියෝ එකෙන් ගේන්නේ යුරෝපෙට යන්න ෂෙනගන් වීසා එක ගන්න. ඉතින් ෂෙනගන් වීසා එක ගන්න කලින් මොකද්ද මේ ෂෙනගන් වීසා එක කියලා පොඩ්ඩක් පැහැදිලි කරොත්. ෂෙනගන් වීසා එක කියලා කියන්නේ යුරෝප් යුනියන් එකේ තියෙන රටවල් 29කට විතර අපිට ඒකේ බෝඩර් ක්‍රොස් කරනකොට ප්‍රශ්නයක් නැතුව යන්න ගන්න පුළුවන් වීසා එකක් තමයි ෂෙනගන් වීසා එක කියලා කියන්නේ. කියන්නේ බෝඩර් කන්ට්‍රෝල් එක නැතුව ඔයගොල්ලන් නිදහසේ යන්න පුළුවන් ෂෙනගන් වීසා එක ගත්තොත්. එක කන්ට්‍රි එකකට ඔයගොල්ලෝ ෂෙනගන් ගත්තොත් ඔයගොල්ලන් රටවල් 29කට යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ රටවල් 29 ගත්තොත් දැන් කියනවද නැත්නම් අපි ලින්ක් එක දාමුද? අපි ලින්ක් එකක් දාමු. රටවල් 29ක්ම තියනවානේ දැන් මේක කියන්න බෑනේ. අපි මේ ලින්ක් එක ඔයගොල්ලන්ට පල්ලෙහින් දාන්න. නම් මේ මැප් එකේ පේන රටවල් ටික තමයි ඔයගොල්ලන්ට යන්න පුළුවන් ෂෙනගන් වීසා එක ගත්තොත් යුරෝපේ පුරා. හැබැයි මෙතනයි තව දෙයක් කියන්න ඕනේ. යුරෝපයට අයත් ඒ ෂෙනගන් නොවන කන්ට්‍රීස් උත් තියෙනවා. මේ වගේ කන්ට්‍රීස් වලට ඔයගොල්ලන්ට යද්දී ඔයගොල්ලෝ වෙනම වීසා ඇප්ලයි කරන්න ඕනේ. උදාහරණයක් ලෙස ගත්තොත් එහෙම ඔයගොල්ලෝ එංගලන්තයට යනවා නම් මහරජින බාන එංගලන්තයට යනවා නම් ඔයගොල්ලෝ වෙනම වීසා එකක් ඇප්ලයි කරන්න ඕනේ එංගලන්තයට යන්න. ෂෙනගන් වීසා තිබ්බ කියලා බෑ. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. මෙයා කියයි අපේ වීසා ප්‍රොසෙස් එක අපි කොහොමද කළේ කියලා. අපේ ෂෙනගන් වීසා ඇප්ලයි කරේ ඉතාලියෙන්. අපිට එහෙම ඉතාලියෙන් ඇප්ලයි කරන්න හේතුනේ එකක් ඉතාලියෙන් ඇප්ලයි කරන එක අපිට මෙහි ඉඳලා ලේසි. ඒ වගේම අපිට ඉතාලියේ වැඩි දවස් ගාණක් ඉන්න ඕන. ඒ වගේම අපිට මුලින්ම යන්න ඕනුනේ ඉතාලියට. ඒකින් හින්දා තමයි අපි ඉතාලියෙන් වීසා එක ඇප්ලයි කළේ. ඉතින් මෙතන ඔයගොල්ලෝ ගන්න තියෙන දේ තමයි ෂෙනගන් වීසා ඇප්ලයි කරද්දී ඒගොල්ලෝ කියලා තියෙනවා මෙන්න මේ දේ. ඒ තමයි ඕගොල්ලෝ වැඩිපුර මේ දවස් ගාණක් ඉන්න රට තමයි ඕගොල්ලෝ වීසා ඇප්ලයි කරන්න තෝරගන්න ඕනේ. ඒ වගේම බැරි වෙලාවත් ඕගොල්ලෝ ඉන්න රටවල් කීපයක ඉන්නවා නම් දවස් ගාණ සමානයි නම් මුලින්ම ලෑන්ඩ් කරන රට තමයි ඕගොල්ලෝ වීසා ඇප්ලයි කරන්න ඕනේ. දැන් අපි බලමු මේ වීසා එකට අපිට ඕන කරන ඩොකියුමන්ට්ස් මොනවද කියලා. ඔයගලන්ට මේ පල්ලෙහා ලින්ක් එකෙනුත් බලා ගන්න පුළුවන් ඒ අදාළ කරන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක. තව විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ අපි මෙතන පෙන්නන්නේ සිංගප්පූරුවේ ඉඳන් ඉතාලියේ එම්බසි එක හරහා BLS එක හරහා වීසා ඇප්ලයි කරපු හැටි තමයි මෙතන කියන්නේ. හැබැයි ඒක සිංගප්පූරුවට නෙමෙයි අනිත් තැන් වලටත් පොදුයි ඩොකියුමන්ට් ටික සමානයි. එකම දේ ඔයගොල්ලෝ යන්න ඕනේ ඩිෆරන්ට් සයිට්ස් වලට තමයි යන්න ඕනේ. ලංකාවේ නම් මේක ඇප්ලයි කරනවා නම් ඔයගොල්ලෝ යන්න ඕනේ VFS Global කියන එකට. ඉතින් ඒකේ ලින්ක් එකකුත් මම දානවා. එතන තියෙනවා ඩොකියුමන්ට් ප්‍රොසෙස් එකක්. ඒ ඩොකියුමන්ට් ප්‍රොසෙස් එකේ ගියාම ඔයගොල්ලන්ට මේ වීසා ඇප්ලයි කරගන්න පුළුවන්. අපි මේ ඩොකියුමන්ට්ස් ටික රෙඩි කරගත්තට පස්සේ වීසා ඉන්ටර්විව් එකට යන්න ඕනේ. අපි මේකට ඩේට් එකක් දාගන්නකොට සාමාන්‍යයෙන් සති 3ක් විතර වගේ කාලයක් යනවා වීසා ඉන්ටර්විව් එකෙන් අපිට එහෙන් කෝල් කරන්න අපිට ඩේට් එකක් දාගන්න. මොකද ඒක ටිකක් බිසි. ඉතින් ඔන්න ඕක තමයි ඔයගොල්ලෝ ට්‍රිප් එකක් යනවා නම් ඔයගොල්ලෝ යුරෝප් ටුවර් එකක් යනවා නම් වැදගත්ම දේ තමයි ටිකක් කලින් මේක ප්ලෑන් කරන්න ඕනේ. කලින් ප්ලෑන් කරනවා කියන්නේ අඩුම තරමින් මාස 3කට කලින්වත් ඔයගොල්ලෝ මේක ප්ලෑන් කරන්න try කරන්න. දවස් 180කට කලින් ඔයාලට මේ ට්‍රිප් එක ප්ලෑන් කරන්න පුළුවන්. මේ වීසා ප්‍රොසෙස් එකේ පේමන්ට් එක වැඩිහිටියෙකුට ගත්තොත් සිංගප්පූරු ඩොලර් 130ක් යනවා. කුඩා ළමයෙකුට වයස අවුරුදු 6ත් 12ත් අතර එක්කෙනෙකුට නම් සිංගප්පූරු ඩොලර් 65ක් වගේ තමයි යන්නේ. මේක කාලෙන් කාලෙට අපේ වීසා ඇප්ලයි කරන රට අනුව වෙනස් වෙන්න පුළුවන්. පොඩි පොඩි ගණන් එහෙම වෙන්න පුළුවන්. වීසා ඇප්ලයි කරනකොට මාස 6කට වඩා ඔයගොල්ලන්ගේ પાස්පෝර්ට් එක වැලිඩ් වෙන්න ඕනේ කියනත් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. වීසා ඇප්ලයි කරන කලින් ඔයගොල්ලෝ මේ දේ දැනගන්න. දැන් මම කියන්නේ අපි වීසා ඇප්ලයි කරද්දී පාවිච්චි කරපු මෙතඩ් එක තමයි කියන්නේ යන්නේ. අපි ඉතාලියට අමතරව තව රටවල් 4ක හිටියා. හැබැයි වීසා ඇප්ලයි කරන වෙලාවේදී අපි කිව්වේ නෑ අපි ඒ රටවල් වලට යනවා කියලා. ඒකට හේතුව මොකද්ද? අපි එහෙම කිව්වනම් මොකද වෙන්නේ? එහෙම කිව්වනම් අපිට මුළු අයිටනරි එකම අපේ travel passes, ඊගාට hotel bookings ඒ ඔක්කොම දේවල් අපි ඒගොල්ලන්ට පෙන්වන්න ඕනේ. ඉතින් ඒක ඇත්තටම මහා හෙඩෙක් එකක්. මොකද අපි දන්නේ නැහැ මේ කොයි ටයිම් වලට ඇයිද කියලා. එහෙනම් අපි වීසා ප්‍රොසෙස් එක මෙන්න මෙහෙම කළා. අපි අයිටනරි එක හැදුවා ඉතාලිය ඇතුලේ විතරක් ඉන්න විදියට. ඒ කියන්නේ දවස් 23ම ඉතාලියේ ඉන්න විදියට තමයි අපි අයිටනරි එක හැදුවේ. අයිටනරි එකට අවශ්‍ය කරන හොටෙල් බුක් කළේ කොහොමද? මේ booking.com එකෙන්
කැන්සල් කරන්න පුළුවන් විදිහට හෝටල් ටික බුක් කරගත්තා. එයා ටිකට් වලට මොකද උනේ? එයා ටිකට් එකත් අපි ඩමි ටිකට් එකක් තමයි බුක් කරගත්තේ. ඒකට ඩොලර් 5ක් වගේ නේද යන්නේ? ඔව් 5ක් වගේ තමයි ගියේ. ඇත්තටම ඩමි ටිකට් කතාව නෙමේ මේ උනේ. අපි එයා ටිකට් බුක් කළාට අපිට ඒක සබ්මිට් කරන්න බෑ. මොකද අපි ෆ්‍රාන්ස් වලින් එක්සිට් වෙන හින්දා. ඒ හින්දා අපි කරපු ක්‍රමය තමයි අපි බුක් කළා ඩමි ටිකට් එකක්. ඩමි ටිකට් බුක් කරගන්න ඕගොල්ලෝ මෙන්න මේ සයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ඩමි ටිකට් එකක් කිව්වට මේක ඇත්තටම වැලිඩ් PNR එකක් තියෙන එයා ටිකට් එක තමයි ඕගොල්ලන්ට හම්බෙන්නේ. එකම දේ තමයි මේකෙන් ඕගොල්ලන්ට ෆ්ලයි කරන්න බෑ. වීසා එකකට ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් මේ ඩමි ටිකට් එක. ඩමි ටිකට් එකේ තියෙන අනික් කාරණේ තමයි මේක වැලිඩ් වෙන්නේ ටෙම්පරරි පීරියඩ් එකකට. ඒ කියන්නේ සති 3ක් උපරිම මාසයක් වගේ කාලයකට තමයි මේ ඩමි ටිකට් එක වැලිඩ් වෙන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ කරන්න ඕනේ දේ තමයි ඔයගොල්ලෝ වීසා ඉන්ටර්විව් එකට ෆේස් කරන්නේ හෙට නම් අද තමයි ඔයගොල්ලෝ මේක ඇක්ටිවේට් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මේ සයිට් එකේ ආයට මැසේජ් එකක් දාලා කියන්න පුළුවන් මෙන්න මේ ටයිම් එකේදී මේක ඇක්ටිවේට් කරන්න කියලා. ඉතින් ඩමි ටිකට් ප්‍රොසෙස් එක ඔයගොල්ලොත් කරලා බලන්න. මොකද එයා ටිකට් එකක් බුක් කරලා බැරිලත් වීසා හම්බුනේ නැත්නම් එහෙම අපරාධනේ. ඉතින් ඒකට කරන්න පුළුවන් දෙයක් තමයි මේ ඩමි ටිකට් ප්‍රොසෙස් එක. ඉතින් ඒකත් ඔයගොල්ලෝ දැනගන්න පොඩි කාරණයක් විදිහට ඩමි ටිකට් එකක් දාන එක. වීසා හම්බුනාට පස්සේ ඔයගොල්ලන්ට ආපහු ඔයගොල්ලෝ කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් ඔයගේ අයිටිනරි එක. මොකද ෂෙනගන් වීසා එකෙන් ඔයගොල්ලන්ට මේ කන්ට්‍රීස් 29ටම යන්න පුළුවන්. එකම දේ වීසා එක දාන කන්ට්‍රි එකට මුලින්ම යුරෝපයට යනකොට යූරෝ 30000ක ඉන්ෂුරන්ස් එකක් දාන්න ඕනේ. කියන්නේ ඉන්ෂුරන්ස් වැලියු එක. ඉතින් මේ ඉන්ෂුරන්ස් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් කොහෙන්ද? ඔන්ලයින් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දල වශයෙන් ගාන කිව්වොත් එහෙම අපි දවස් 23කට යද්දි එක්කෙනෙකුට ඩොලර් 70ක් වගේ ගියා. සිංගප්පූරු ඩොලර් 70ක් 69ක් 70ක් වගේ ගාණක් ගියා එක්කෙනෙකුට ඉන්ෂුරන්ස් එකට. මේ ඉන්ෂුරන්ස් එක ගාණ වෙනස් වෙනවා ඔයගොල්ලෝ ඉන්නේ දවස් ගාණ අනුව සහ ඔයගොල්ලෝ ගන්න ෆැසිලිටිස් ගාණ අනුව. ඒ කියන්නේ යුරෝපෙදී මොකක් කර ඇක්සිඩන්ට් එකක් වුණොත් යුරෝපේ නම් මෙහෙට ගෙන්නන්න කරන්න තමයි ඉන්ෂුරන්ස් එක අවශ්‍ය කරන්නේ. ඉතින් ට්‍රැවල් ඉන්ෂුරන්ස් එකට ඒ වගේ ගාණක් යනවා. ඉතින් අපි 3 දෙනෙකුට ගියාම 431යි ඩොලර් 210ක් වගේ තමයි ගියේ. ඉතින් ඕක තමයි ඉන්ෂුරන්ස් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඉන්ෂුරන්ස් ඕගලන්ට ගොඩක් ඔන්ලයින් ඉන්ෂුරන්ස් ප්‍රොවයිඩර්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ගේ ඉන්ෂුරන්ස් එක ගන්න පුළුවන්. දැන් මම ඕගලන්ට කියාගෙන යන්නේ පොඩි ගයිඩන්ස් එකක් මේ ඩොකියුමන්ට් ටික රෙඩි කරගන්නකොට. ඕගොල්ලෝ මුලින්ම මේ ඩොකියුමන්ට්ස් ටික හදාගත්තට පස්සේ ඕගලන්ට අවශ්‍ය කරනවා වීසා ෆෝම් එක ෆිල් කරන්න. ඉතින් වීසා ෆෝම් එක ෆිල් කරන්න ඕගලන්ට අවශ්‍ය කරනවා ෆොටෝ එකක් අවශ්‍ය කරනවා. ඊට අමතරව ඕගොල්ලන්ගේ බැංක් ස්ටේට්මන්ට් අවශ්‍ය කරනවා. ඊට අමතරව එම්ප්ලොයිමන්ට් ලෙටර් එකක් අවශ්‍ය කරනවා. ඩිපෙන්ඩන්ට්ලා ගෙනියනවා නම් ඒගොල්ලන්ට ඔය ස්පොන්සර් කරන්නේ කොහොමද කියලා කියන විදිහේ ලෙටර් එකක් ඕනේ. ඒ කියන්නේ ඇවිඩවිට් එකක් ඕනේ. දිවුරුම් ප්‍රකාශයක් ඕනේ. ඒ කියන්නේ මේගොල්ලෝ මම බලා ගන්නවා කියන එක. ඊට අමතරව ළමයි ඉන්නවා නම් ළමයින්ගේ ඥාතිත්වය පැහැදිලි කරන්න. ඒ කියන්නේ අපි පොඩි ළමයි ගෙනියනවා නම් දෙමව්පියෝ දෙන්නම යන්න ඕනේ වීසා ඉන්ටර්විව් එකට. ඊට අමතරව ඒගොල්ලන්ගේ බර්ත් සර්ටිෆිකේට් ඕන කරනවා. ඊට අමතරව මැරේජ් සර්ටිෆිකේට් ඕන කරනවා. මේක ප්‍රූෆ් කරන්න. ඩිපෙන්ඩන්ට් ස්පොන්සර් කරනකොටත් ඒකම තමයි. මොකද කරන්න ඕනේ? මැරේජ් සර්ටිෆිකේට් එක ගෙනියන්න ඕනේ. මෙයා මම කසාද බඳලා තමයි ඉන්නේ කියලා ඔප්පු කරන්න ඕනේ. ඊට අමතරව මෙයාට මම ස්පොන්සර් කරනවා සල්ලි දෙනවා කියලා කියන්න ඕනේ. ලියුමකින් ලියලා දෙන්න ඕනේ. නැත්තම් පිළිගන්නේ නැහැ. අනිත් දේ තමයි සෑම ඩොකියුමන්ට් එකකම කොපිය ගන්න අවශ්‍ය කරනවා. ඒ කියන්නේ මගේ කොපියෙන් මෙයාට යන්න බෑ. ඩිපෙන්ඩන්ට් යන්න බෑ. ඩිපෙන්ඩන්ට්ත් වෙනම කොපියක් දෙන්න ඕනේ. බැංක් ස්ටේට්මන්ට් මගේ කොපිය දෙන්න ඕනේ මේගොල්ලන්ට. ඒ කියන්නේ අන්තිමට මේ ඉන්ටර්විව් එකට යනකොට මොකද වෙන්නේ? මෙච්චරක් විතර ඩොකියුමන්ට් සෙට් එකක් ගෙනියන්න වෙනවා. ඉතින් මේ වගේ ඩොකියුමන්ට් සෙට් එකක් ගෙනියන්න මොකද්ද කරන්න හොඳම දේ? අපි මේ ඩොකියුමන්ට් print කරන්න ඕනේ. අපි මේවා print කරන්න නම් printer එකක් අරගෙන තියෙන්න ඕනේ. ඉතින් printerේ මොන වගේ printer එකද කියලා බලා ගන්න ඕන මගේ වීඩියෝ එක ඇති මේ printer එක. ඇත්තටම printer එකක් ගන්න එක ලාභයි මෙහෙන් print කරනවට වැඩිය. එහෙනම් මතක තියාගන්න පළවෙනි දේ තමයි යුරෝපෙට යන්න කලින් කරන්න ඕනේ ප්‍රධානම දේ printer එකක් අරගන්න. document print කරගන්න. right. printer එක ගත්තා. document ටික print කළා. දැන් අපිට අවශ්‍ය කරන්නේ මොකද්ද? bank statement එක. bank statement එක මාස 3කට කලින් මාස 3ක bank statement ඕන කරනවා. ඒ කියන්නේ ඒකේ තේරුම තමයි ඔයගොල්ලන් trip එකට කලින් ඔයගොල්ලෝ මාස 3කට කලින් ready වෙලා ඉන්න ඕනේ කියන එක. මෙතනදී bank එකේ කොච්චර සල්ලි තියෙන්න ඕනද කියන එක ගැන සමහරවිට ගැටලුවක් ඇති වෙන්න පුළුවන්.
ඒගොල්ලෝ කියන්නේ නෑ මෙච්චර ප්‍රමාණයක් බැංක් account එකේ තියෙන්න ඕනේ කියලා. හැබැයි ඔයගොල්ලෝ දල වශයෙන් ගණනය කිරීමක් කළොත් මෙන්න මේ වගේ දෙයක් තමයි ඔයගොල්ලන්ට අවශ්‍ය කරන්නේ. ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ යුරෝපෙට යනවා නම් ඔයගොල්ලෝ හොටෙල් බුක් කරන්න ඕනේ, යා ටිකට් ගන්න ඕනේ. ඊට අමතරව ට්‍රැවල් කරන්න ට්‍රාන්ස්පෝර්ටේෂන් වලට ගෙවන්න ඕනේ. ඊට අමතරව කන්න බොන්න ඕනේ. මෙන්න මේ ටික ඔයගොල්ලන්ගේ දවස් ටික ඇතුළත කරගන්න පුළුවන් කියන බැලන්ස් එකක් තමයි මෙතන තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ තනියෙන් යනවා නම් ඩිපෙන්ඩන්ට් ලයික් යනවා නම් ඒ අදාළ කරන ප්‍රමාණයට අදාළ කරන බැලන්ස් එක තියෙන්න ඕනේ. උදාහරණයක් ලෙස ගණනය කරන්න කිව්වොත් මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. එයාර් ටිකට්ස්, හොටෙල්ස්, ට්‍රාන්ස්පෝර්ටේෂන් වලට ඔයගොල්ලන්ගේ සම්පූර්ණ වියදම ගියහම දවසකට එක්කෙනෙකුට යුරෝ 100ත් 154 ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා කියලා තමයි ඒගොල්ලෝ හිතන්නේ. ඒ කියන්නේ දවස් අපි තුන් 10ක් හිටියා කියලා. ඒතර කොච්චරද ඕනේ? යුරෝ දවසකට 100ක් නේ 1500ක් 150ක් වුණොත් එක්කෙනෙකුට යුරෝ 1500ක් තියෙනවා. අපි 3 දෙනෙක් ගියා. එතකොට අපිට යුරෝ 4500ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දවස් 10කට දවස් 20කට යනවා නම් එතකොට යුරෝ 9000 යන. ඒ වගේ බැලන්ස් එකක් මේන්ටේන් වෙලා තියෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ බැංක් එකේ. ඉතින් ඒගොල්ලෝ බලන්නේ ඇත්තටම මුන්ට යුරෝපෙට ගිහිල්ලා එන්න පුළුවන්ද කියන එක තමයි බලන්නේ. ඉතින් ඒකට අවශ්‍ය කරන බැලන්ස් එකක් තියෙනවද කියන එක තමයි මේන්ටේන් කරගන්න ඕනේ. සිංගප්පූරුවෙන් ඇප්ලයි කරනකොට තියෙන ප්‍රධාන වාසියක් තමයි සිංගප්පූරුවේ අපේ එම්ප්ලොයිමන්ට් පාස් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් පර්මනන්ට් රෙසිඩන්ට් එහෙම නැත්නම් එස් පාස් එකක් තියෙනවා නම් මේ වීසා එක ඉක්මනටම අප්‍රූව් වෙනවා. මොකද ඒගොල්ලෝ දන්නවා සිංගප්පූරුවෙන් යුරෝපෙට ගිහලා කවදාකවත් යුරෝපේ පදිංචි වෙන්න හේතුවක් නෙමෙයි කියලා. එහෙනම් සිංගප්පූරුට ආපහු එනවා කියලා දන්නවා. සිංගප්පූරුවෙන් ඇප්ලයි කරනවා නම් හරි ලේසියෙන් වීසා එක ප්‍රොසෙස් වෙනවා කියලා මට කියන්න පුළුවන්. ඔක තමයි ඉතින් සිංගප්පූරුවෙන් වීසා ඇප්ලයි කළොත් තියෙන වාසිය. අපි මේ වීසා ප්‍රොසෙස් එකට ඉදිරිපත් කරන ඔක්කොම ඩොකියුමන්ට්ස් ඔරිජිනල් ඒවා වෙන්න ඕනේ. බැංක් ස්ටේට්මන්ට්, ඊගාට ඔෆිස් එකෙන් ගත්ත එම්ප්ලොයි ලෙටර් ඔක්කොම ඒවා ඔරිජිනල් ඒවා වෙන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නේ නැති අද ලෝකෙ ගත්තාම ඩිජිටල්නේ ඔක්කොම. හැබැයි ඉතාලි එම්බසියට ඩිජිටල් ඩොකියුමන්ට් හරියන්නේ නැහැ. ඩිජිටල් ඩොකියුමන්ට් එකක් දුන්නත් සීල් එකක් ගහලා තමයි දෙන්න ඕනේ. බැංක් ස්ටේට්මන්ට් එක ගත්තත් ඒ දේ තියෙනවා. ඒ කියන්නේ බැංක් ස්ටේට්මන්ට් එක ඔයගොල්ලෝ ඩිජිටල් අරගෙන මම නම් කළේ මෙහෙමයි print කරගෙන ගිහලා බැංකුවට කියලා කිව්වා මේක ඔරිජිනල් කියලා ලියලා දෙන්න කියලා. ඉතින් බැංකුවට ගියාම ඒගොල්ලෝ ඔරිජිනල් කියලා සීල් එකක් ගහලා දෙනවා. ඒ වගේම තමයි එම්ප්ලොයිමන්ට් ලෙටර් එකත් ඒ වගේම තමයි. එම්ප්ලොයිමන්ට් ලෙටර් එකේදී තියෙන්නේ මාව මේකට රිලීස් කළා කියලා මේ ට්‍රිප් එක යන්න රිලීස් කළා කියලා තමයි කියන්නේ. ඉතින් මේකත් ඔරිජිනල් ඩොකියුමන්ට් එක ඕනේ ඇත්ත සීල් එකක් ගහලා තියෙන එක. ළමයින්ගේ එහෙමම තමයි මොනවද බර්ත් සර්ටිෆිකේට් එහෙම සබ්මිට් කරනකොට ඒකත් ඔරිජිනල් එකයි ෆොටෝකොපි එක ගෙනියන්න ඕනේ. ඊට අමතරව ඉස්කෝලේ යන ළමෙක් නම් එයා ඉස්කෝලේ යන ඒ කියන්නේ පාසල් නිවාඩු කාලෙක නැතෝ යනවා නම් පාසලෙන් ලියුමක් ගන්න ඕනේ. ඔව්. ඒ කියන්නේ ළමයව මේකට යවනවා කියලා කියන්න. ඊට අමතරව ස්පොන්සර් කරනවනේ ස්පොන්සර් ලෙටර් එකත් මම ලියලා මම සයින් කරලා දෙන්න ඕනේ. ස්පොන්සර් කරන එක්කෙනා දෙන්න ඕනේ මෙන්න මේකට මෙහෙම මම ස්පොන්සර් කරනවා කියලා. ඊට අමතරව ඒ ස්පොන්සර් කරන එක්කෙනාට ස්පොන්සර් කරන එක්කෙනාගේ බැංක් account එකේ කොපිස් දෙන්නත් ඕනේ. ඒ කියන්නේ මේගොල්ලන්ට මම එක්කන් යනවා නම් මගේ බැංක් account කොපි ටික දෙන්න ඕනේ හැමෝටම. මම විතරක් ඇප්ලයි කළා කියලා හරියන්නේ නැහැ. ඉතින් ඕක තමයි ඩොකියුමන්ට් ප්‍රොසෙස් එක විදිහට බැලුවොත් ඔරිජිනල් ඩොකියුමන්ට් සබ්මිට් කරන එක තියෙන්නේ. පොඩි ළමයින්ව ගෙනියනවා නම් අම්මයි තාත්තයි දෙන්නම යන්න ඕනේ වීසා ඉන්ටර්වියු එකට. එක්කෙනෙක් ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒ වගේ ප්‍රොසෙස් එකකුත් තියෙනවා. සමහර ළමයින් යුරෝපෙට පන්නනවා වගේ වැඩ ඇතිනේ. ඒක තමයි මොන හරි දේවල් ඇති. ඔක්කොම ලංකාවේ පාස්පෝර්ට් එකට තමයි. ඔව්. ලංකාවේ පාස්පෝර්ට් එකනේ මම හිතන්නේ කොහොමද මේ ප්‍රොසෙස් එක ඇති. හැබැයි ඉතින් වීසා අරගෙන යනකොට ඉතින් අපේ මොකද මේ පාස්පෝර්ට් ලෙව කාපු නැති ටික විතරයි මේ ඉමිග්‍රේෂන් වලින් යනකොට ඉතින් ඒ වගේ කතන්දර ටිකුත් තියෙනවා ඉස්සරහට කියන්නම්. ඒ කියන්නේ කොච්චර මේ අපහසුතාවයට පත් වෙනවද කියලා අපි යනකොට අපේ වීඩියෝ වලත් ඔයගලන්ට ඒවා බලා ගන්න පුළුවන්. ඔව්. ඉතින් වීඩියෝ වල ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙයි. මම ඉස්සරහ ගෙන ඒවා තව විස්තර ටිකක්. ඉතින් වීසා ප්‍රොසෙස් එක ගැන ගත්තොත් ඔය දේ තමයි ඇත්තටම සරල විදියට කිව්වොත් කියන්න තියෙන්නේ. ඉතින් මම රීකැප් කිරීමක් විදියට කළොත් මෙන්න මේ දේවල් ටික තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ඩොකියුමන්ට් ටික ඔක්කොම රෙඩි කරගන්න. මාස 3කට කලින් රෙඩි වෙන්න ට්‍රිප් එක යන්න මාස 3කට කලින් දවස් 180 කලින් ඔයාලට වීසා ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ ට්‍රැවල් අයිටනරි එක හදාගන්න හරියට. ඒ ට්‍රැවල් අයිටනරි එකේ හැම දවසක්ම තියෙනවනේ ඉන්නේ හොටෙල් කොහොමද, ට්‍රාන්ස්පෝර්ටේෂන් මෙතඩ්, එයාර් ටිකට් කොහොමද කියලා. එයාර් ටිකට් එක රිටර්න් එකක් වෙන්න ඕනේ.
වන් වේ බෑ. ඊට පස්සේ මේ ඩොකියුමන්ට් එකේ ඔරිජිනල් ඩොකියුමන්ට් වල නෙවෙයි ඔරිජිනල් ඩොකියුමන්ට් සෙට් එක හදාගන්න ඕනේ. සීල් ගහලා කරලා. මේ ටික අරගෙන ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ වීසා ඉන්ටර්විව් එකට. වීසා ඉන්ටර්විව් එකට දවසක් දාගන්න, බුක් කරගන්න, හරියට ෆේස් කරන්න කියලා ඩොකියුමන්ට් ටික බාර දෙන්න. බාර දුන්නාට පස්සේ දවස් කීයකින් වගේද වීසා ප්‍රොසෙස් වෙනවා කියලා කියන්නේ ඒගොල්ලෝ? දවස් 15ක් විතර යනවා කියලා කියනවා. හැබැයි අපිට නම් දවස් 4ක් වගේ එනකොට අපේ වීසා එක හම්බුණා. එහෙනම් මොනවත් මග ඇරෙන්නේ නැති ඇති කියලා හිතනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මෙච්චරයි. ඔයගොල්ලෝ අපේ වීඩියෝ බලලා නැත්නම් ඒව ටිකක් බලන්න යුරෝපෙට යන විදිය කොහොමද? ඔයගොල්ලන්ට අයිඩියාවක් ගන්න පුළුවන් යුරෝපෙට යන්නේ කොහොමද කියලා, ගිහිල්ලා කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා ඊළඟ වීඩියෝ එකෙන් මම ගේන්නම්. මොකද්ද? අපිට යුරෝපෙ ගිහිල්ලා සාමාන්‍යයෙන් ඒ දවස් ටිකේදී අපිට ගියපු වියදම. ඔව්. මේ වියදම ඔයගොල්ලන්ට කියන්නේ අදහසක් ගන්න. ඒතකොට ඔයගොල්ලන්ට ට්‍රිප් එක ප්ලෑන් කරද්දී ඔයගොල්ලන්ට අයිඩියාවක් ගන්න පුළුවන් මොන වගේ වියදම් සෙට් එකක්ද එන්නේ කියලා යුරෝප් ට්‍රිප් එකක් ප්ලෑන් කළොත්. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් සරල අන්තිමට මම රීකැප් එක දෙන්නම් කොහොමද අපි වීසා ගත්තේ. අපි ඉතාලිය ඇතුලේ විතරක් ඇවිදිනවා කියලා වීසා ගන්න ඇප්ලයි කළා. වීසා එක ආවට පස්සේ අපි අයිටන් එක චේන්ජ් කරගත්තා. අපේ පාසස් වෙන මේ ටිකට් දාලා අපි යන්න ඕනේ රටින් රට යන ඕගන් ටිකට් එහෙම දාලා එහෙම කළා වීසා ෂෙනගන් වීසා එක අරගෙන අපි රටවල් 4කට ගියා. ඉතාලිය, ජර්මනිය, ස්විට්සර්ලන්තය, ප්‍රංශය කියන රටවල් 4ට ගියා. ඉතින් ඕක තමයි වීසා ප්‍රොසෙස් එක විදිහට කිව්වොත් ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට තව මොන හරි විස්තර දැනගන්න තියෙනවා නම් දාන්න කමෙන්ට් එකක් දාලා අපිට කියන්න පුළුවන් දේවල් ටික අපි කියන්නම්. ඉතින් ඕගොල්ලන්ට දැනගන්න. තව දෙයක් අමතක වුණා. මේ අපි මේ පොඩි ගිව්වේ එකක් දෙන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මේකට ඇත්තටම මේ අදහසක් ආවේ නැහැ කොහොමද දෙන්නේ කියලා. ඉතින් දෙන්න හිතන් ඉන්නේ මෙන්න මේ අයිටම් එක තමයි දෙන්න හිතන් ඉන්නේ. මෙන්න මේ ඇක්ෂන් කැමරා එක. ඉතින් මේ ඇක්ෂන් කැමරා එක දෙන විදිහත් මම ඉස්සරහ වීඩියෝ එකකින් දාන්නම් මේ මොන වගේ ක්‍රමයකින්ද මේ කැමරා එක ලබා දෙන්නේ කියලා. මේක Insta360 Ace Pro කැමරා එකක්. මේක මම ගත්තට මේ පාවිච්චි කරේ නෑ. ඒ හින්දා තමයි දෙන්න කියලා හිතුවේ. තව ගිව්වේ තියෙනවා ඉස්සරහට. ඒව බලා ගන්න පුළුවන්. මොකද මම අරගෙන මේක තණ්හාවට අරගෙන පාවිච්චි කරන්න නැති අයිටම් තියෙනවා. Xbox එකක් තියෙනවා. ඊට පස්සේ අමුතු කීබෝඩ් වගේ දේවල් තියෙනවා. මයික් තියෙනවා. ඉතින් ඒවත් මම ගිව්වේ එකක් විදිහට දෙන්න try කරනවා. මම පාවිච්චි කරන්න නැති ඒවා ටික. ඉතින් මේ ගිව්වේ එක ඉස්සරහට එයි. ඉතින් එහෙනම් රැඳී සිටින්න කොහොමද මේ කැමරාව ගන්න කියලා රැන්ඩම්ලි සිලෙක්ට් කරලා තමයි දෙන්න හිතුවේ. තාමත් අයිඩියා නැහැ. බලමු ඉස්සර කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් එහෙනම් යුරෝපෙට යන්න වීසා ගන්න විදිය ඔන්න මේ වීඩියෝ එකෙන් ගෙනාවා. ඊළඟ වීඩියෝ එක මොකද්ද? ඊළඟ වීඩියෝ එක කොහොමද අපේ වියදම. ඔව්. එහෙනම් ඒක බලන්න රැන්ඩි සිටින අප සමග මේ කවුද මේ? Crazy Max. එහෙනම් ගිලෙන්න. බයි බයි.